වැදගත් පුරාණ කියමනක්. එය බෞද්ධ මහායාන පොත්වලින් සංස්කෘත ග්‍රන්ථවලට, හින්දුන්ගේ ග්‍රන්ථවලට පවා ආ එකක්. එහි මුල බෞද්ධ ධර්මය. මොකද්ද ඒ කියමන? අයං නිජහ පරෝ වේති ගණනා ලඝු චේතසාම් උදාර චරිතානාම් තු වසුධෛව කුටුම්බකම්. මෙන්න මෙයා මගෙයි, මේ අනික් අය මගේ නෙමෙයි, අපේ නෙවෙයි කියලා මෙහෙම හිතන්නේ ලඝු චින්තකයෝ. බොහෝම ළඟ බලන, ඈත නොබලන, ගැඹුරට කරුණ නොසිතන මෝඩ මිනිසුන්ගේ කීමක්, හැඟීමක් පිළිගැනීමක් තමයි මේ වෙන් කිරීම. මේ අය අපේ, මේ අනික් අය අපේ නෙවෙයි. මේ මෝඩයින්ගේ, ලඝු චින්තකයින්ගේ, ගැඹුරට නොහිතන අයගේ මෝඩ කතාව. උදාර චරිතානාම් තු වසුධෛව කුටුම්බකම්. උදාර වූ ශ්‍රේෂ්ඨ වූ පැවතුම් ඇති සත්පුරුෂයන්ට මුළු ලෝකයම, මුළු පෘථිවියම, හෙවත් මුළු මනුෂ්‍ය සමාජයම එක.